මේ වෙනකොට හෙලිදරව් වෙලා තියෙන තොරතුරු අනුව විකෘති 20කට ආසන්න ප්‍රමාණයක් මේ අලුත් වෛරස් ප්‍රභේද තුල සිද්ධ වෙමින් තියෙනවා. නමුත් අපි මතක තියාගන්න ඕන කාරණය තමයි අපි කොතරම් උත්සාහ කළා. දැන් මේ වෛරස් රෝග සම්බන්ධයෙන් මේක සාමාන්‍ය තත්ත්වයක්. ලෝක සෞඛ්‍ය සංවිධානය ඉතාම පැහැදිලිව කියනවා එංගලන්තයේ සෞඛ්‍ය ලේකම්වරයා මේ තත්ත්වයේ තමන්ගේ පාලනයෙන් ගිලිහෙන්න තියෙන ඉඩ කඩ ගැනම අවධාරණය කරන මොහොතක ලෝක සෞඛ්‍ය සංවිධානය ඉතාම පැහැදිලිව කියනවා මේක සාමාන්‍ය තත්ත්වයක්. සාමාන්‍ය වෛරස් රෝගවල මේ විකෘතිත් එක්ක තමයි වෛරස් රෝග ව්‍යාප්තිය සිද්ධ වෙන්නේ. ඒ නිසා අපිට මේ අභියෝගයෙන් ගැලවෙන්න තියෙන ඉඩකඩ සීමිතයි කියන ප්‍රධානම හේතුව තමයි අපි යම් හේකින් අපි සාර්ථක වුණත් මේ විදේශ ප්‍රභේද රට ඇතුළට එන එක අපිට කිසිසේත්ම බැහැර කරන්න බෑ තියෙන ඉඩකඩ අපේ රට ඇතුළේ තියෙන වෛරසය විකෘතියට ලක්වීම. මොකද ඕනම රටක ඕනම තැනක තියෙන වෛරසයක් විකෘතියට ලක් වෙන්න පුළුවන්. ඒකට සීමා මායිම් නැහැ. ඒක රට අදාළ වෙන්නේ නැහැ. ඒතර එංගලන්තයේ වෙච්ච විදිහට දකුණු අප්‍රිකාවේ වෙච්ච විදිහට ලංකාව තුළ තියෙන වෛරස් ප්‍රභේදයේ පවා විකෘතියට ලක්වලා අලුත් වෛරස් ප්‍රභේදයක් මේ අපේ රට ඇතුළේම නිර්මාණය වෙන්න යම් ඉඩකඩක් තියෙනවා. ඉතින් ඒක තමයි වෛරස් රෝගවල ස්වභාවය. නමුත් අපි මතක තියාගන්න කාරණේ තමයි වෛරසයේ කොතරම් විකෘතිවල ලක්ුණත් කොතරම් අලුත් ප්‍රභේද ආවත් අපි මූලික සෞඛ්‍ය පුරුදුත් එක්ක අපිට ජීවිතේ ගත කරන්න පුළුවන් නම් අත්සෝදනයක මීටරේ දුර තියාගෙන ඉන්න එක මුවාවරණයක් පාවිච්චි කරන එක නිවැරදිව මේ සියල්ලත් එක්ක අපිට ඉස්සරහට යන්න පුළුවන් නම් මේ අලුතෙන් ප්‍රභේද විහිවීම අභියෝගයක් නෙමෙයි. නමුත් අපේ සැලකිය යුතු පිරිසකට ඒව අමතක වෙලා තියෙන හින්දා දීලා තියෙන සෞඛ්‍ය මාර්ගෝපදේශ පිළිපදින් නැති හින්දා තමයි අපිට මේ අලුත් වෛරස් ප්‍රභේද අභියෝගයක් වෙලා තියෙන්නේ. එතන රට ඇතුලේ වෛරස් ප්‍රභේදයක් නිර්මාණය වෙන්න වගේම පිටින් බාහිරින් අපිට වෛරසය ඇතුල් වීමට නව ප්‍රභේදයක් ඇතුල් වීම තියෙන ඉඩකඩ සම්බන්ධයෙන් මේ වෙනකොට සෞඛ්‍ය අංශවල අවධානය යොමු වෙලා තියෙනවා. ඒ සම්බන්ධයෙන් ෂණික මැදිහත් වීම එක්ක කාර්යක්ෂමව ඒ ක්‍රියාවලිය පාලනය කිරීම හරහා අපේ රට තුළ මේ රෝග තත්ත්වය පාලනය කිරීම සඳහා අවශ්‍ය කටයුතු කළ යුතු බව තමයි අපි අවධාරණය කරන්නේ. ඒ වගේම මේ අලුත් වෛරස් ප්‍රභේදයේ හොයාගෙන තියෙන විශේෂ ලක්ෂණේ තමයි විශේෂයෙන්ම දකුණු අප්‍රිකාවේ ප්‍රභේදය තරුණ ජනගහනය අතර ඉතාම ශීඝ්‍ර ව්‍යාප්තියක් වෙන්න පුළුවන් කියලා දැන් අපි දැක්ක ජාත්‍යන්තර මාධ්‍ය වාර්තා කරනවා. එංගලන්තය තුළත් අවුරුදු 10-19 කාණ්ඩය තුළ මේ වෛරස් ප්‍රභේදය අවුරුදු 10-19 අතර කාණ්ඩය තුළ ඉතාම ශීඝ්‍ර රෝගීන්ගේ වැඩිවීමක් දකිනවා මේ ඉදිරි පහුගිය සති දෙක තුන ඇතුළත මේ අලුත් වෛරස් ප්‍රභේදයේ බලපෑමත් එක්ක. ඒ අනුව දෛනික වාර්තාවෙන් රෝගීන් ගාන දෙගුණ වෙලා තියෙනවා එංගලන්තය තුළ. ඒ වගේම තමයි අනිත් කාරණේ මේ ප්‍රතිශක්ති අඩු අයට ප්‍රතිශක්ති ඌණතාවලින් පෙළෙන අයට මේ වෛරස් ප්‍රභේදයේ කොහොමත් මේ රෝගයේ මේ ප්‍රතිඵල හානිකර ප්‍රතිඵල වැඩි. නමුත් මේ අලුත් වෛරස් ප්‍රභේදය ඉතාම ශීඝ්‍ර ලෙස ව්‍යාප්ත වෙන්න පුළුවන් කියන එක මේ වෙනකොට ඔප්පු වෙලා තියෙනවා. ඒ නිසා විශේෂයෙන්ම අපි රටක් විදිහට අපි සැලසුම් හදනකොට ප්‍රතිශක්ති ඉහළ නැංවීමේ ක්‍රියාමාර්ග කරේ විශේෂ අවධානයක් යොමු කළ යුතුයි. එතෙන්දී අපි දිගින් දිගටම කිව්වා ජනතාවගේ ප්‍රතිශක්තිය රැක ගැනීම සඳහා මොකද්ද කළ යුත්තේ කියලා. එතෙන්දී විශේෂයෙන්ම නින්ද විවේකය අත්‍යවශ්‍යයි කියලා අපි කිව්වා. ජලය වැඩියෙන් පානය කිරීම අත්‍යවශ්‍යයි කියලා අපි කිව්වා. ඒ වගේම ආහාර රටාව අපේ දේශීය පාරම්පරික ස්වභාවික ආහාර රටාවකට ගමන් කිරීමේ වැදගත්. Breaking.lk